හෙයාර් එක්ස්ටෙන්ෂන් එකක් කරන්න හරියන තැනක් හම්බුනේ නැද්ද? නැත්තම් කරපු එක්ස්ටෙන්ෂන් එක හරි ගියේම නැද්ද? හෙයාර් එක්ස්ටෙන්ෂන් එකක් කරන්න හිත හිතද ඉන්නේ? හිතන්න දෙයක් නෑ. හැම දේම ගැන කන්සල්ටේෂන් එකකින් කියලා දීලා ඔයාගේ හෙයාර් එකට මැච් වෙන හෙයාර් එකක් බලලා තමයි සැලොන් සීරෝ එකේ හෙයාර් එක්ස්ටෙන්ෂන් එකක් කරන්නේ. අම්මේ, කන්සල්ටේෂන් එක ෆ්‍රී තමයි සීරෝ එකෙන් කරන්නේ. ලංකාවේ මුලින්ම හෙයාර් එක්ස්ටෙන්ෂන් ආරම්භ කරපු 100% human natural hairs විතරක්ම තියෙන ලංකාවේ ලොකුම හෙයාර් ස්ටොක් එකක් තියෙන සැලොන් සීරෝ එකෙන් හරියටම හෙයාර් එක්ස්ටෙන්ෂන් එකක් කරලා බලන්න. ඒ සුන්දරවත්ත කොමලිගේ මගේ ඇස් දෙක අස්සේ පැටලුනේ පෙම් බැන්ද හදේ නැද්ද මගේ දැනුනේ ආදරේ. ඒ ඒ සුන්දරවත්ත කොමලිගේ මගේ ඇස් දෙක අස්සේ පැටලුනේ පෙම් බැන්ද හදේ නැද්ද මගේ දැනුනේ ආදරේ. වැටෙයි මා ප්‍රේමට නුඹේ වශයෙන් මත් වෙලා පිපෙයි මා මලක් වගේ දැකුමෙන් පසු ඔයා ළඟින්.